සියලු දෙනාටම ආයුබෝවන් SL tutorial YouTube නාලිකාවට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මම දනංජය සඳරුවන්. ඔන්න අද මම කතා කරන්න යන්නේ drone 137ක් නොමිලේ ලබාගත් අවස්ථාවක් ගැන. ඉතින් 2T site එක වැඩ කරලා තමයි මේ නොමිලේ coin ටික ලබා ගත්තේ. ඔයාලටත් පුළුවන් මෙන්න මේ site එකේ වැඩ කරලා නොමිලේ crypto හොයන්න. කිසිදු මුදලක් ආයෝජනය කරන්න අවශ්‍ය නැහැ. referral අවශ්‍යත් නැහැ. ඒ වගේම ඔයාලට coin රාශියක් withdraw කරගන්න පුළුවන් drone විතරක් නෙවෙයි. ගොඩක් කොයින් තියෙනවා බිට්කොයින් පවා නොමිලේ ලබා ගන්න පුළුවන් මම මුලින්ම පෙන්නනම් ඒ ගනුදෙනුව මෙන්න මම TRS කෙනක ටච් කරගත්තා මෙන්න මෙතන තියෙනවා drone 137ක් මට ලැබුණු හැටි මම මේ වීඩියෝ එකේදී පෙන්නනවා මේක විත්ඩ්‍රෝ කරපු හැටි සාක්ෂි සහිතව ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක ස්කිප් කරගන්න එපා ඒ වගේම මේ අවස්ථාව මගේ හැර ගන්නත් එපා विशेष පරිමිතියක් ඔයාලට ලබා දෙන්නම්. ඔයාලා Binance account එකක් හදනවා නම් මතක තියාගන්න 10%කින් trading free එක අඩුවන විදියට Binance account එකක් හදාගන්න. මෙන්න මේ අවස්ථාව හුඟ දෙනෙක් ඔයාලට ලබා දෙන්නේ නැහැ. මම වීඩියෝ එකක් කරන්නවිල්ලා තියෙනවා කොහොමද Binance account එකක් නිවැරදිව හදන්නේ verify කරන්නේ ජීවිත කාලෙටම 10%කින් trading free එක අඩුවන විදියට කොහොමද Binance account එකක් හදන්නේ මෙන්න මේවා ලැබෙනවද කියලා Binance account එක හදන්න කලින් බලා ගන්න පුළුවන්. ඒ විදිය බලා ගන්න කොහොමද කියලා සියලු දේ අතුරත් කරලා වීඩියෝ එක කරන්න වෙලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක description එකේ තියෙනවා. ඔයාලා ඒ වීඩියෝ එක බලලා මතකදුව Binance account එකක් හදනවා නම් හදා ගන්න. හරි. ඔක තමයි විශේෂ පණිවිඩය. දැන් මම යන්නම් site එකට ගිහිල්ලා withdraw එකක් ලබා දෙන්නම්. මේක ඇත්තටම මම withdraw ලබා ගත්තද මේ site එකේ අපිට මොනවද කරන්න තියෙන්නේ කොහොමද අපි මේ site එකේ account එකක් හදාගන්නේ කියලා. හරි. එහෙනම් යමු වීඩියෝ එකට. හරි දැන් මම කියන දෙන්නම් කොහොමද account එකක් හදන්නේ සහ කොහොමද අපි මේකෙන් earn කරන්නේ කියලා link එක තියෙනවා description එකේ ඒක touch කරගන්න එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් sign up to get free bitcoins කියලා මෙතන තියෙනවා create your account කියලා මෙන්න මෙතනට email එක ලබා දෙන්න ඕනේ මේ සුදු පාටින් තියෙන්නේ මෙන්න මෙතනට ඔයාලගේ email එක ලබා දෙන්න email එක ලබා දීලා sign up කියන එක touch කරගන්න ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට password එකක් add කරගන්න එනවා මෙන්න මෙතනට password එකක් add කරගන්න හරි ඊළඟට ඩන් කියන එක ලබා දෙන්න ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන නිල් පාටින් හරි සලකුණු දෙයක් වැටලා තියෙනවා ඔයාලගේ වැටිලා නැත්තම් එතන ටච් කරගෙන හරි සලකුණු ලබා දෙන්න ඊළඟට ඩන් කියන එක ලබා දෙන්න හරි සමහර වෙලට පැසල්ලයක් ඇයි වෙරිෆයි කරගන්න නිවැරදි එක ලබා දීලා වෙරිෆයි කරගන්න ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා ඔයාගේ මේල් එකට පණිවිඩයක් ගිහිල්ලා තිනවා ඒක කන්ෆර්ම් කරන්න කියලා අපි යමු මේල් එකට හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න සතෝසි හීරෝ වෙතින් මේල් එකක් අවිල්ලා තිනවා ඒක ටච් කර ගන්නවා පල්ලෙහාට යනවා කන්ෆර්ම් මයි account කෙනෙක් ලබා දෙනවා ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් සාර්ථකයි කියලා ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට log වෙනවා ඉතින් auto log වෙනවා මෙන්න මේ site එකට ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් bitcoin balance එක උඩින්ම පෙන්නනවා දැනට මගේ බිඳුවයි පෙන්වන්නේ මොකද මම අලුතින් account එක හදන නිසා ඉතින් මෙන්න මේවට කිසිදු මුදලක් ආයෝජනය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ අපිට නොමිලේ earn කරගන්න පුළුවන්. හරි දැන් මම කියලා දෙන්නම් කොහොමද අපි මුදල් හොයන්නේ කියලා. ඉතමත් පහසුවෙන්ම මුදල් හොයන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙතන දිනවා spin now කියලා. මේ තියෙන්නේ. මෙන්න මේක ටච් කරගන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට bitcoin wheel එකක් එනවා. මෙන්න මෙතන දිනවා spin now කියලා. මෙන්න මේක ලබා දෙන්න. අපි බලමු පළවෙනි පාරමට කොතරම් ප්‍රමාණයක් එනවද කියලා. ඔව් මට මෙතනදී ආවේ 5යි. ඔන්න ඊළඟට මම කලෙක්ට් කෙනෙක් ලබා දෙනවා. ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මල් පෝච්චි තෝරන්න එනවා. ඔයාට මොකක්ද දීලා තියෙන්නේ කියලා බලන්න. ඒක හරියට කරන්න. ඊළඟට වෙරිෆයි කෙනෙක් ටච් කරගන්න. හරි. ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කවුන්ට් වෙනවා ටයිම් එකක්. මේ තියෙන්නේ. මෙන්න මේ ටයිම් එක කවුන්ට් වෙනකන් ඉන්න කිසිම අවස්ථාවක මුදල් ගෙවලා කරන ඒවාට යන්න එපා. නොමිලේ ලැබෙන අවස්ථාව විතරක් ප්‍රයෝජනට ගන්න. හරි. මම මෙතන ක්ලෝස් කරගන්නවා. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ කොයින් ලබා දීලා නැවතත් මේක කරකන්න පුළුවන්. එහෙම කරන්න යන්න එපා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ සතසි ප්‍රමාණය ඇඩ් වෙලා. මේ තියෙන්නේ. මෙන්න මෙහෙම අපිට සතසි හොයන්න පුළුවන් මේකේ මෙන්න මේ ටයිම් එක කවුන්ට් එකකින් ඉන්නේ කියන්නේ විනාඩි 30කට සැරයක් මේ විදියට වාට වීල් එක කරකලා හොඳ මුදලක් හොයා ගන්න පුළුවන් දැන් මට හම්බුනේ 5යිනේ එහෙම නෙවෙයි ලොකු ගණන් හම්බෙන අවස්ථා තියෙනවා
වීල් එක කරකලා අපිට නොමිල යන්න නම් පුළුවන් ඊට අමතරව පල්ලෙහාට යන්න මෙන්න මෙතන සතෝසි 810ක් ලැබෙන සතෝසි 27642ක් ලැබෙන ඊළඟට සතෝසි 32ක් ලැබෙන සතෝසි 1229ක් ලැබෙන මෙන්න මේ විදියට ඔපර්ස් තියෙනවා මෙන්න මේ ඔපර්ස් හරහාත් අපිට earn කරන්න පුළුවන් මම ඉදිරියට වීඩියෝ එකක් අරන් එන්නම් ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා වම් පැත්තේ උඩම ඉරි කැලි තුනක් මෙන්න මේක ටච් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් ගේම්ස් තියෙනවා ඒ ගේම්ස් හරහා අපිට earn කරන්න පුළුවන් ඔෆර් වෝල් එක තියෙනවා ඊට අමතරව මෙන්න මේකේ තියෙනවා රෙෆරල් කියලා මේ තියෙන්නේ මෙන්න මේ රෙෆරල් කියන එක ටච් කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන සුදුපාඩියෙන් තියෙන ලින්ක් එකක් මෙන්න මෙතන ටච් කරගෙන ඉඳලා මේ ලින්ක් එක කොපි කරලා මෙන්න මේ ලින්ක් එක යාළුවා අතර ෂෙයා කරන්න පුළුවන් මෙන්න නොමිලේ ක්‍රිප්ටෝ ලබාදෙන ඉවෙන්ට් එකක් තියෙනවා ඔයාලත් කරලා බලන්න කියලා ඉතින් යාළුවෝ ඔයාගේ ලින්ක් එකෙන් ඇවිල්ලා වැඩ කරද්දිත් ඔයාලට නොමිලේ ක්‍රිප්ටෝ හම්බෙනවා ඒ කියන්නේ රිවෝඩ්ස් හම්බෙනවා ඔන්න දැන් මම මේ වීඩියෝ එකේදී අපිට earn කරන්න පුළුවන් ආකාර ගණනාවක් කතා කරා මෙන්න මේ හැම එකකින්ම අපිට නොමිලේ earn කරන්න පුළුවන් ඉතින් මුලින්ම හිමීට පටන් ගන්න ටික ටික රෙෆරල් හදා ගන්න ඕන නම් රෙෆරල් හදා ගන්න නැත්නම් හොඳ ඔපර්ස් කරන්න ඔයාලට නොමිලේ කිසිදු මුදලක් යොදවන්නේ නැතුව මෙන්න මේ කරහා ට්‍රෝන් ඒ වගේම කොයින් ගණනාවක් ලබා ගන්න පුළුවන් ඉතින් මෙතනදී ට්‍රෝන් විතරක් නෙවෙයි ලබා ගන්න පුළුවන් ඉරිකැලේ තුන මම ටච් කරගෙන විද්‍රෝ කියන එක ටච් කර ගන්නවා මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් කරන්ට් බැලන්ස් එක සතෝසි 5ක් තියෙන්නේ කරන්සි එක BTC කියලා ලබා දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ බිට්කොයින් ලබා ගන්නත් පුළුවන්. ඊට අමතරව ඩොජ්, ට්‍රෝන්, ඊළඟට XRP, ඊළඟට LTC, ඊළඟට BCH මේ වගේ කොයින් ගණනාවක් ගත්ත හැකි. නමුත් ට්‍රෝන් හරි ඩොජ් හරි ලබා ගන්න මොකද අපි වොලට් එකට සෙන්ඩ් කරද්දී ප්‍රී එක ගොඩාක් අඩුයි. BTC ගත්තත් කමක් නැහැ. ඔයාලා කැමතියක් ලබා ගන්න. නමුත් මම නම් විශේෂයෙන්ම ට්‍රෝන් වගේ කොයින් එකක් තමයි සිලෙක්ට් කරගන්නේ. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් විඩ්‍රෝ ඇඩ්‍රස් එක ලබා දීලා amount එක ලබා දීලා විඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේකේ විඩ්‍රෝ කරද්දී BTC වලින් විඩ්‍රෝ කරනවා නම් අවම සතුසි 30000ක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් පර්සන්ටේජ් වොලට් එකක් ලබා දෙනවා නම් සතුසි 10000ෙන් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් ඩොජ්, ට්‍රෝන්, XRP, LTC, BCH ඒ වගේ කොයිනුත් සතුසි 10000ෙන් විඩ්‍රෝ කරන්න පුළුවන්. හරි. දැන් මම විඩ්‍රෝයක් ලබා දෙන්න යන්නේ වම් පැත්තේ උඩම තියෙන ඉරිකැලේ තුනක් මේක ටච් කරගන්නවා මෙන්න මෙතන පල්ලෙහාට යද්දී වට බලා ගන්න පුළුවන් විඩ්‍රෝල්ස් කියලා තියෙනවා මෙන්න මේක ටච් කරගන්නවා ඊළඟට වට බලා ගන්න පුළුවන් කරන්සි එක සිලෙක්ට් කරන්න එනවා මෙන්න මෙතන BTC කියන දෙනම ටච් කරගන්නවා මෙන්න මෙතෙන්ට මම TRX කියන එක ලබා දෙනවා ඊළඟට විඩ්‍රෝල් ඇඩ්‍රස් එකක් අපි ලබා දෙමු හරි මම ට්‍රෝලින්ග් ප්‍රෝ වොලට් එක මේ විදිහට ඕපන් කරගෙන TRX කියන එක ටච් කරගන්නවා රිසීව් කියන එක ටච් කරගන්නවා කොපි කියන එක ලබා දෙනවා මෙන්න මෙතන පොඩි කොටු කැලේ දෙයක් තියෙන්නේ මෙන්න එක ටච් කරගත්තාම කොපි වෙනවා අපි බලමු දැන් සයිට් එකට ගිහිල්ලා හරි විඩ්‍රෝල් ඇඩ්‍රස් කියන එක මම ටච් කරගෙන ඉඳලා පේස්ට් කරගන්නවා සතෝසි කියන තැනට ඕල් කියන එක ලබා දෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් TRX වලින් 137ක් මට ලැබෙන්න ඕනේ අපි බලමු විඩ්‍රෝයක් ලබා දීලා ඇත්තටම මේක ලැබෙනවද කියලා මම විඩ්‍රෝ කියන එක ටච් කරගන්නවා ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් ඊමේල් එකට පරිවිඩයක් ගියා කියලා මම ඕකේ කියන එක ලබා දෙනවා හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න සතෝසි හීරෝ වෙදින් විඩ්‍රෝ එක කන්ෆර්ම් කරන්න මේල් එකක් එවලා තිනවා මම මේක ඕපන් කරගන්නවා කන්ෆර්ම් කියන එක ලබා දෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් සක්සස්ෆුල් කියලා මේ විදිහට වැටුණා ඉතින් මේකේ දාපු ගමන්ම විඩ්‍රෝයක් යන්නේ නැහැ අපි බලමු මට ඇත්තටම මේකේ විඩ්‍රෝ ලබා දෙනවද කොච්චර වෙලාවක් යනවද කියලා හරි ඔයාලට බලා ගන්න පුළුවන් අද උදේ 6:52ට මම විඩ්‍රෝ ලබා දෙනවා දැන් මෙන්න ඇවිල්ලා තියෙනවා 12:42 වෙද්දී සාර්ථකව විඩ්‍රෝ වුණා කියලා. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ මේල් එක සාර්ථකව විඩ්‍රෝ වුණා කියලා. දැන් මම පෙන්නනවා වොලට් එකට ගිහිල්ලා 12:42 වෙද්දී ඇත්තටම මේ කියන ප්‍රමාණය ඇවිල්ලාද කියලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ලින්ක් එකක් ලබා දීලා තියෙනවා ඒගොල්ලෝ ට්‍රෝන් ස්කෑන් එකෙන් චෙක් කරගන්නත් පුළුවන්. මම වොලට් එකට ගිහිල්ලා පෙන්නන්නම්. මම මේ විදිහට මගේ වොලට් එක ඕපන් කරගන්නවා TRS කියන එක ටච් කරගන්නවා රිසීව්ඩ් කියන තැන ටච් කරගන්නවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙන්න මට ඒ ප්‍රමාණය ඇවිල්ලා තියෙනවා ඔන්න දැනට සාර්ථක විද්‍රෝ ලබා දෙන සයිට් එකක් ඉතින් මේක මම දීර්ඝ කාලයක් තිස්සේ දැන් කරගෙන යන වැඩක් ඔයාලටත් මේ ප්‍රමාණයම හම්බෙන්නේ නැති වෙන්න පුළුවන් නමුත් උත්සාහ කරොත්
මෙන්න මීටත් වඩා මුදල් ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. හරි. මම හිතනවා දැන් ඔයාලා මේ සයිට් එකේ වැඩ කරන්නේ කොහොමද? ඒ කියන්නේ earn කරන්නේ කොහොමද? withdraw කරගන්න පුළුවන්ද? මේ වගේ තොරතුරු දැනගන්න ඇති කියලා. ඉතින් ඔයාලට ගැටලුවක් ඇති වෙන්න පුළුවන් මේක ලබා ගන්න පුළුවන් trolling pro wallet එකට විතරද කියලා. Binance wallet එකකට ගන්න බැරිද? නැත්නම් වෙනත් wallet එකකට ගන්න බැරිද? ඔය වගේ දේවල් ඇති. කිසිදු ගැටලුවක් නැහැ. ඕනෑම wallet එකකට ගන්න පුළුවන්. Binance එකටත් ගන්න පුළුවන්. හරි. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම දැනගන්න ඔයාලා. මගේ මේක හුඟ දෙනෙක් අහන නිසා තමයි මම මේ උත්තරේ ලබා දුන්නේ. ඒ වගේම ඔයාලා කැමතිද nominee cryptocurrency ඉගෙන ගන්න? සර්ච් කරන්න YouTube එකේ crypto සිංහල කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලෝගෝ එකක් තියෙන crypto සිංහල කියලා YouTube නාලිකාවක් එනවා. දැනට subscribers 25000ක් වගේ ඉන්නවා. මේක ටච් කරගන්න. මෙන්න මේකේ playlist කියන එක ටච් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට ගියාම Binance trading A to Z සම්පූර්ණ බේසික් පාඩම මාලාවක් තියෙනවා. ඊළඟට technical analysis පාඩම මාලාවක් තියෙනවා. cryptocurrency මුල සිට පාඩම මාලාවක් තියෙනවා. මෙන්න මේ පාඩම මාලාවන් සියල්ලම ඔයාලට nominee අරන් අවිල්ල තියෙන කිසිදු මුදලක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ පාඩම මාලාවන් ඕනම කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන් විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මුල සිට බේසික් මට්ටමේ ඉඳලා යන්නේ. ඒක නිසා ඔන්න කැමති කට්ටිය මේ පාඩම මාලාව nominee හදාරන්න. ඔයාලා මුදල් ගෙවලා හදාරනටත් වඩා මේක ඊටමත් පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන්. මම ඒකන සහතික වෙනවා. ඔන්න ඒ පිළිබඳව තොරතුරු ලබා දුන්නා. දිනපතා nominee crypto NFT ලබා ගන්න ඕන නම් SL tutorial YouTube නාලිකාව, ඒ කියන්නේ ඔයා මේ වීඩියෝ එක බලන YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලට දිනපතා nominee crypto NFT ඕනේ නම් විතරක්. හරි. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ගිහිල්ලා එන්න හෙට තරංගන nominee crypto ලබා ගන්න පුළුවන් වීඩියෝ එකක්. ඒ වීඩියෝ එක හැමෝටම ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.